Hi guys, ඔන්න එහෙනම් අදත් පිළිගන්නවා කම්පැරිසන් ෂෝ එකට. අද ගෙනල්ලා තින්නේ world number 1 chocolate brand එකේ නෑ world number 1 chocolate company එකේ. ඇත්තටම කියන world number 1 selling and production chocolate selling and production company එකේ මේන්ම chocolate brands තුනක් තමයි ගෙනල්ලා තින්නේ කම්පෙයාර් කරලා බලන්න. ඉතින් මොකද්ද මේ world number 1 chocolate company එක? ඒ තමයි මාස් ඉන්කෝපරේටඩ් කම්පැනි එක. ඉතින් මාස් ඉන්කෝපරේටඩ් කම්පැනි එකේ අපි දන්න බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා. ඒකෙන් මේන්ම බ්‍රෑන්ඩ් තුනක් තමයි අද අරන් ඇවිල්ලා තින්නේ කම්පැරිසන් ෂෝ එකට. මොකද මේ මාස් ඉන්කෝපරේටඩ් ආයතනය කියලා කියන්නේ. මාස් ඉන්කෝපරේටඩ් ආයතනය පටන් ගන්න තින්නේ 1911. ඒ කියන්නේ මීට අවුරුදු 110කට කලින් ෆ්‍රැන්ක්ලින් ක්ලැරන්ස් මාස් තමයි පටන් ගන්න තින්නේ. මේ වෙනකොට මේ කම්පැනි එකේ ඕන වෙන්නේ මාස් ෆැමිලි එක. ඉතින් අපි බලමු මේ බ්‍රෑන්ඩ් මේ කම්පැනි එකට අයිති ප්‍රධානම චොකලට් තුනක් තමයි අද ගෙනල්ලා තින්නේ. මොනවද ඒ චොකලට් තුන සහ අයිති අනිත් චොකලට් මොනවද කියලා. අද මුලින්ම ගෙනල්ලා තින්නේ මාස් චොකලට් එක. අපි හැමෝම දන්න මාස් එක තමයි ගෙනල්ලා තින්නේ. ඉතින් මේක අරන් හැම තැනම තියෙනවා. අපි හැමෝම කනවත් එක්ක හැමදෙනවා. ඉතින් මේ මාස් චොකලට් එක 1932 දී තමයි ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තින්නේ ඉංග්ලන්ඩ් වලදී. ඉතින් අපි ඉක්මනටම බලමු අද ගෙනල්ලා තියෙන අනිත් බ්‍රෑන්ඩ් එක මොකක්ද කියලා. අද දෙවෙනි අර ගෙනල්ලා තින්නේ ස්නිකර්ස් බ්‍රෑන්ඩ් එක. ඉතින් ස්නිකර්ස් කියලා කියන්නේ මාස් ඉන්කෝපරේටඩ් වල ඉන්ට්‍රොඩියුස් කරලා දුන්න මේ වගේ මේ මාස් එක වගේ චොකලට් වල පළවෙනිම චොකලට් එක තමයි. මේක 1930 තමයි ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙන්නේ. ඒක තමයි ඇමරිකාව වල තමයි ඉන්ට්‍රොඩියුස් කරලා දීලා තියෙන්නේ. ඒ කියන්නේ මද කම්පැනි එකෙන්. ඉතින් අපි එහෙනම් බලමු තුන්වෙනියට ගෙනල්ලා තින්නේ මොකද්ද කියලා. තුන්වෙනියට ගෙනල්ලා තින්නේ මාස් ඉන්කෝපරේටඩ් කම්පැනි එකේ බවුන්ටි චොකලට් බ්‍රෑන්ඩ් එක තමයි අරන් ඇවිල්ලා තින්නේ. ඉතින් මේ චොකලට් බ්‍රෑන්ඩ් එක 1951 යුනයිටඩ් කින්ග්ඩම් ඇන්ඩ් කැනඩා මෙන්න මේ රටවල් දෙකෙන් තමයි මුලින්ම ඉන්ට්‍රොඩියුස් කරලා දෙන්නේ මාකට් එකට. ඉතින් අපි මීට කලිනුත් මේ විදිහටම චොකලට් බ්‍රෑන්ඩ්ස් කීපයකම වීඩියෝස් කරලා තිනවා. ඉතින් අපි කලින් ගෙනාවේ කින්ඩර් බෝයනෝ කම්පැරිසන් එකක්. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එක තාමත් බලලා නැත්නම් මම මෙන්න මෙතන උඩ දානවා කාඩ් එකක්. ඔයාලා ගිහලා ඒක පොඩ්ඩක් බලන්න. හරි. ඉතින් මේ තියෙන්නේ මාස් ඉන්කෝපරේටඩ් කම්පැනි එකේ මේන් බ්‍රෑන්ඩ්ස් තුනක්. මාස්, ස්නිකර්ස්, බවුන්ටි. ඉතින් මීට අමතරව තවත් බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා අපි දන්න නොදන්න. ඉතින් ඒවයි මේන්ම බ්‍රෑන්ඩ්ස් ටිකක් අපි දන්නම බ්‍රෑන්ඩ්ස් ටිකක් පොඩ්ඩක් කියන්න මොනවද කියලා. ඉතින් අපි දන්න හැමෝම දන්න ගැලැක්සි බ්‍රෑන්ඩ් එක අයිති වෙන්නේ මේ කම්පැනි එකට. ඊට පස්සේ රීෆ්‍රෙෂ්මන්ට් එකක් වගේ ගන්න එක්ස්ට්‍රා බ්‍රෑන්ඩ් එක. ඊට පස්සේ ස්කෙටල්ස් එක. ඊට අමතරව ආපහු තියෙනවා මිල්කි වේ. තවත් ප්‍රධාන බ්‍රෑන්ඩ් එක තමයි ට්වික්ස්. ඉතින් ඔන්න ඔය වගේ අපි දන්න මේන් බ්‍රෑන්ඩ්ස් කීපයකුයි තව තියෙනවා. තවත් මේන් බ්‍රෑන්ඩ්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේ හැම එකම කියන්න බෑ. ඉතින් අපි දැන් එහෙනම් ඉක්මනටම මේවා කඩලා බලමු කොහොමද කියලා රස කම්පෙයාර් කරලා. හරි මුලින්ම අපි බලමු මාස් චොකලට් එක කඩලා මොන වගේද කියලා. ඉතින් මේ මාස් චොකලට් එක අද අපි ගෙනල්ලා තින්නේ ග්‍රෑම් 51 බාර් එක. මේක මං රුපියල් 190කට තමයි මිලදී ගත්තේ. ඉතින් මම මේක ප්‍රයිසුයි මේ ගත්ත ලොකේෂන් එකයි පල්ලෙහා කමෙන්ට් එකක පින් කරලා තියන්නම් අනිවාර්යෙන්. ඔයගොල්ලොත් බලන්න. හරි අපි එහෙනම් ඉක්මනට මේ කඩලා බලමු කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි මාස් චොකලට් බාර් එක තියෙන්නේ. ග්‍රෑම් 51 බාර් එක මේ. අපි එහෙනම් බලමු ස්නිකර්ස් චොකලට් එක. ඒක අද අපි ගෙනල්ලා තියෙන්නේ ග්‍රෑම් 50 ස්නිකර් එක. ඉතින් අපි මේකත් මම නම් රුපියල් 190කට තමයි මේකත් මිලදී ගත්තේ. මේකත් අපි ඉක්මනටම කඩලා බලමු කොහොමද කියලා. හරි. මෙන්න මේ විදිහට තමයි ග්‍රෑම් 50 ස්නිකර් එක තියෙන්නේ. හරි. තුන්වෙනියට බවුන්ටි එක තියෙන්නේ. බවුන්ටි එකේ නම් පොඩි වෙනසක් තියෙනවා. මේක රුපියල් 290ක්. ඉතින් මේකත් මම එතනින්ම තමයි ගත්තේ. මේක ඇතුලේ දෙකක් තියෙන්නේ. මේක ඇතුලේ තියෙනවා ග්‍රෑම් 28.5 බාස් දෙකක් තියෙනවා. එතකොට මේක ග්‍රෑම් 57ක් වෙනවා. මේක රුපියල් 290ක්. මේක පොඩ්ඩක් වැඩි ගානකට වඩා. දැන් බලමු මේකත් කඩලා. මේකේ පිටිපස්ස නම් මාර ලස්සනයි තියෙන විදිය. මේ බවුන්ටි කියලා ටෙක්ස්ට් එකක් තියෙනවා මේකේ print කරලා පිටිපස්සේ. මේ බාස් දෙකක් තියෙනවා. හරි. එහෙනම් අපි බලමු කොහොමද කියලා මේ ටිකේ රස.
එහෙනම් මාස් එක බලමු කොහොමද මුලින්ම අපි දෙකට කඩලා බලමු මේක ඇතුලේ මොනවද කියලා. ඕ ඔන්න ඔහම තමයි මේක පේන්නේ ගැඩුවාම. මෙතන දිනනවා කැරමල් එකක් පේනවා ඇති. ඉතින් මම දැන් බලන්න මේ කැල්ල කාලා කොහොමද රස කියලා. අවල ඉවර ගන්න බෑ මේ කැරමල් එක කඩ හැමදැනම බැඳෙනවා. පට රහයි චොකලට් එක මාර ස්මූත්. අර හයිය නැහැ චොකලට් එක එන්නේ ස්මූත් හැපෙන්නේ. කැරමල් එක කඩ හැමදැනම බැඳෙනවා කිරි රහයි. හොඳයි මාස් එක ඇත්තටම මාර රහක් තියෙන්නේ. හොඳයි ඒක රස බලමු අනිත් ඒවත් කොහොමද කියලා බලලා ගියමු කොහොමද කියලා. හරි ඊළඟට බලමු ස්නිකර්ස් එක කොහොමද කියලා. හරි ස්නිකර්ස් එකේ මෙන්න මෙහෙම තියෙන්නේ. ස්නිකර්ස් වල ඒකෙත් කැරමල් එකක් තියෙනවා. හැබැයි මේ තව පොඩි වෙනසක් තියෙනවා මෙතන නගට්ස් තියෙනවා. මේ නගට්ස් ලේ එකක් තමයි මේ අනිත් එක තියෙන්නේ. මේ තියෙන්නේ චොකලට් එක අමතරව නගට්ස් ලේ එකකුත් තියෙනවා මේකේ. ඉතින් මේකත් කාලා බලමු කොහොමද කියලා. ඒක අරකට එක බැලුවම නම් මාර වෙනස්. ඒකේ තනිකරම අර නගට්ස් වල රහ එනවා. කැරමල් එකේ කිරි රහයි චොකලට් එකේ පැන් රහයි ඔක්කොම මික්ස් වෙලා ඉන්නේ. මේක හොඳයි. ගොඩ නගට්ස් එක්ක චොකලට් කන්න ආස කට්ටිය නම් මේක නියමයි. හොඳයි ඒකත් හොඳ රහට තියෙනවා. ඉතින් තුන්වෙනි එකත් බලමු ගිහිල්ලා කොහොමද බවුන්ටි කියලා. බවුන්ටි එක ඔන්න එහෙනම් මේක තමයි මම නම් ගොඩක් ආස එක. මේකේ ඇතුලේ පේනවනේ පොල් තියෙන්නේ. පේන විදිහ නම් මේක මාර රස පාටයි. බලමු ඉක්මනටම කාලා කොහොමද කියලා. වව් නියමයි. පොල් රස එක්ක චොකලට් එක එනවා මාරම රහයි. හොඳට ෆීල් වෙනවා ඒක. ඒක අර ගොඩාක්ම කටට අමාරුත් නෑ මේ පැන්ඩස. ඒක මේ නියම ගන්නට කියලා කියන්න පුළුවන්. පොල් වල රසත් එක්ක ඔන්න අර පොලුත් එක්ක චොකලට් කන්න ආස කෙනෙක් ඉන්නවනම් දැන් කොකනට් ෆ්ලේවර් එකකින් චොකලට් කන්න ආස කෙනෙක් ඉන්නවනම් මේක නියමයි. ඉතින් මේ තුනෙන් හොඳම එක කියලා එකක් එහෙම මං කියන්න බැරිත් නෑ. හැබැයි කියන්න පුළුවන්. මගේ මට කටට දැනෙන විදිහට මං ආස කරන විදිහට මම කියන්නම් මට ගොඩක්ම ආස ඉතුරුනේ මොකටද කියලා. මට ගොඩක්ම දැන් මේ මාස් එක කනකොට ටිකක් මත් වෙනවා වගේ ගතියක් තේරෙනවා පොඩ්ඩක්. කියන්නේ පැන් රසත් එක්ක පොඩ්ඩක් එනවා නිකන් අර හොඳ චාරා පැන් රසක් එක්ක. ස්නිකර්ස් එක ගැන කියනවනම් ස්නිකර්ස් එකෙත් පීනට් රහ කියන්නේ නගට්ස් එක්ක ගන්න තියෙනවා නම් ඔන්න හොඳ මේකක් කියලා කියන්න පුළුවන්. ස්නිකර්ස් එක ඉතින් බවුන්ටි එක කොකොනට් ෆ්ලේවර් එකක් කියන්නේ මට හිතෙන කොකොනට් ෆ්ලේවර්ස් වල ගන්නවා නම් සුපිරිම එකක් තමයි බවුන්ටි එක. හොඳ රසක් තියෙනවා ඇඟට. ඒ කියන්නේ මේක මේ ඇඟට නෙමෙයි මම මෙතනම කියනවා මේක මේ කනකොට ඔළුව ගැක්කොම වගේ ගතියෙම ඉන්නවා ටිකක් අඩුයි කියන්නේ. අර එන අමාරු පැණි රසක් නෑ. මොකද සමහර ඒවා කෑවම නිකන් මස් වෙනවා වගේ එන පට්ට පැණි රසක් නෙදින්නේ. දැන් මාස් එක ගත්තොත් නේ මාස් එක මාර ස්මූත් චොකලට් එක කන්න පුළුවන්. හැබැයි ටිකක් මැද කාගෙන යනකොට මේ එනවා අර පැණි රස වැඩි නිසා පොඩ්ඩක් එනවා නිකන් අමාරු ගතියක්. සමහරලාට ඉතින් එක්කම කන්න අන්තිම ටික කනකොට එහෙම හොඳටම ටිකක් අමාරුයි වගේ ගතියක් එනවා. ඉතින් ඒ ඔක්කොමත් එක්ක බැලුවෙන් පස්සේ මට නම් සෙට් උනේ බවුන්ටි එක තමයි ගොඩක්ම මට ආස හිතුනේ. ඉතින් මම වැඩි නගට්ස් තියෙන මේ චොකලට් ජාති කන්න ආස නැහැ. ඉතින් ඒක නිසා ස්නිකර්ස් එක රසයි හොඳයි. මම පර්සනලි එච්චරම ආස නැහැ ඒ වගේ චොකලට් වලට. ඉතින් ඊළඟට මාස එකට තමයි මම ගොඩක් මාස. ඉතින් මම තව බවුන්ටිකින් කැල්ලක් කන්න. ඔන්න විදිහට තමයි අද අපි ගෙනාපු චොකලට්ස් බ්‍රෑන්ඩ්ස් තුනේ රසවල් තිබ්බේ. ඉතින් මම මගේ පර්සනලි ආස විදිය මම කිව්වා. ඉතින් ඕගොල්ලන්ට මීට වඩා වෙනස් අදහස් ඇති. අනිවාර්යෙන් ඒක නිසා කමෙන්ට් බොක්ස් එකේ කමෙන්ට් එකක් දාන්න. ඕගොල්ලෝ මේ බ්‍රෑන්ඩ්ස් තුනෙන් මොන බ්‍රෑන්ඩ් එකකටද වැඩිපුර මාස කියලා. ඒ වගේම මතක් කරන්න ඕනේ අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න ඉස්සරහට මොන වගේ කැමරා ජාතිද කම්පෙයාර් කරලා ගේන්න ඕනි කියලාත්.
මොකද මේ අපි ඉතින් ඔයගලන්ගේ අදහස් අනුව මේ වගේ කෑම ජාති ගේන්නත් ආසයි ගොඩක්ම. ඉතින් ඒක නිසා අනිවාර්යෙන් එකක් දාන්න. ඊට අමතරව මතක් කරන්න ඕනේ අපේ Facebook fan page එක මේ වෙනකොට අපි පටන් ගන්න දිනවා. ඉතින් fan page එකට අනිවාර්යෙන් join වෙන්න. ඒකේ අපි updates දානවා. ඕන වෙලාවටද videos update කරන්නේ, upload කරන්නේ. ඉතින් ඒකත් අනිවාර්යෙන් මතක් කරන්න ඕනේ Facebook fan page එකට join වෙන්න. ඉක්මනටම අපි group එකකුත් හදනවා Facebook. ඉතින් මතක් කරන්න ඕනේ අනිවාර්යෙන්ම අපේ channel එක like කරන්න, comment කරන්න, share කරන්න, subscribe කරන්න අමතක කරන්න එපා. ඉතින් තව දෙයක් තමයි මේ දවස්වල තියෙනවා දැඩි කොරෝනා තත්ත්වය. ඉතින් කොරෝනා ගොඩක්ම සීක්‍රෙන් පැතිරලා යනවා. අපේ රටේ මිනිස්සු ගොඩක් මැරෙනවා මේ වෙනකොට. පැයකට මට මතක විදිහට 8 දෙනෙක් දුකද මැරෙනවා කියලා කියනවා. ඒක නිසා අනිවාර්යෙන් ඕගොල්ලෝ පරිස්සම් වෙන්න, ස්ටීම් කරන්න, උණු වතුර බොන්න. ඉතින් පරිස්සමෙන් ඉන්න. එහෙනම් ආයෙ අපි වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. ජය වේවා.